අයිබන් කියලා පිළිගන්න ඔයගොල්ලෝ හැමදෙනාම ඔන්ලයින් පන්තියට අද මම ඔයගොල්ලන්ට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අලුත් ඇප් එකක් පිළිබඳව. මේ ඉස්සෙල්ලා වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට කතා කරා කොහොමද ඉංග්‍රීසි ලිසනින් හැකියාව වැඩි කරගන්නේ කොහොමද කියලා. ඒ පිළිබඳ ඇප් තුනක්. ඇතරම මේ ඇප් තුන ඇතරම ගොඩක් වැදගත්. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඒ වගේම තවත් වැදගත් දෙයක් ඔයගොල්ලන්ට. මේ දවස්වල ඇතරම පැන්ඩමික් නිසා ඔයගොල්ලන්ට මේ ඇප් එක ගොඩක් වැදගත් වෙනවා. ඔයගොල්ලෝගේ අසයින්මන්ට් එහෙම තියෙනවා නම් ඒ අසයින්මන්ට් ස්කෑන් කරලා යවන්න. ඒ වගේම ඔයගොල්ලෝගේ සමහර ඩොකියුමන්ට් ස්කෑන් කරලා යවන්න. මේක ඇතරම ගොඩක් වැදගත් මේ ඇප් එක. ඔයගොල්ලෝ මේක ඇතරම ඩොකියුමන්ට් ස්කෑන් එකක්. නම CamScanner. ඔයගොල්ලන්ට පේනවා මේ එතන CamScanner තමයි නම. මේක ඇතරම ගොඩක් වැදගත් ඇප් එකක්. සමහර වෙලාවට ඔයගොල්ලෝ යන්න ඕනේ නැහැ කමියුනිකේෂන් එකට මේ ඔයගොල්ලෝ මොබයිල් ෆෝන් එකක් තියෙනවා නම් මේ ඔයගොල්ලන්ට පුළුවන් මේ ඇප් එක පාවිච්චි කරන්න. ඔයගොල්ලෝගේ ඔයගොල්ලෝ මේක iPhone එකක් හරි Android ෆෝන් එකක් හරි තියෙනවා නම් මේ දෙකට මේක පාවිච්චි කරන්න පුළුවන්. කරන්න තියෙන මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරලා ඉවරලා ඔයගොල්ලෝ ඕපන් කරන්න ඇප් එක මේ CamScanner නම ඕපන් කරන්න. ඕපන් කරාට පස්සේ ඔයගොල්ලන්ට මේ වගේ බෑග්ග්‍රවුන්ඩ් එකක් තමයි තියෙන්නේ. මේකෙන් ඔයාට ඕන ඩොකියුමන්ට් එකක් ඔයා කමියුනිකේෂන් එක ඒ කියන්නේ ඔයා නෝමල් ඩොකියුමන්ට් එකක් ස්කෑන් කරන විදිහට ඕන ඩොකියුමන්ට් එකක් ස්කෑන් කරගන්න පුළුවන්. ප්‍රශ්නේ තියෙන්නේ අතන වෝටර් මාක් එකක් එනවා. ඒක විතරයි ප්‍රශ්නේ. ඒක ප්‍රශ්නයක් නැහැ. අතනම ඔයගොල්ලන්ට ඒ කියන්නේ ඔයගොල්ලෝ අධ්‍යාපන කටයුතු වලට දාගන්නවා නම් කිසි ප්‍රශ්නයක් නැහැ. ඒගොල්ලෝ වෝටර් මාක් එකක් තිබ්බා කියලා. වෝටර් මාක් එකක් තියෙන එක විතරයි ප්‍රශ්නේ තියෙන්නේ. ඔයගොල්ලන්ට ෆ්‍රී මේක ඇත්තටම ෆ්‍රී. ඔයගොල්ලන්ට බයි කරන්න ඕනේ නැහැ. හැබැයි ඔයගොල්ලන්ට ඒ කියන්නේ පේඩ් වර්ෂන් එකක් ගන්නවා නම් වෝටර් මාක් එක අයින් කරගන්න පුළුවන්. ඒ වගේම වැඩ ගොඩක් කරන්න පුළුවන් මේ ඇප් එකෙන්. හැබැයි normal free එකෙන් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ වෝටර් මාක් එකක් යනවා. ඒක විතරයි ප්‍රශ්නේ කර තියෙන්නේ. හරි අපි බලමු කොහොමද මේකෙන් ස්කෑන් කරන්න කියලා. normal කරන්න තියෙන ඇත්තටම normal ෆොටෝ එකක් ගන්න විදිහම තමයි ෆෝන් එකෙන් කරන්න තියෙන. මේ ඇප් එක ඕපන් කරා. ඕපන් කරාට පස්සේ මෙහෙම බෑග්ග්‍රවුන්ඩ් එකක් තියෙනවා. මේ කැමරා එකක් වගේ තියෙන මෙන්න මේක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙහෙම ඔයාගේ ඩොකියුමන්ට් එක ස්කෑන් කරගන්න. කරන්න තියෙන්නේ මෙන්න මේ ඩොකියුමන්ට් එක ફોකස් කරගන්න මේ වගේ. ඊට පස්සේ ෆොටෝ එකක් ගන්න විදිහට මෙන්න මේ ෆොටෝ කැමරා මාක් එක ක්ලික් කරන්න තියෙන. එතකොට ඔයාලට ෆොටෝ එකක් ගන්න වගේ පුළුවන් ගන්න. මම දැන් මම කොළ 3ක් විතර ගන්නම්. ඊට පස්සේ ගත්තා. ගත්තට පස්සේ ඔයාලට මෙතන මේ දැන් ඔයාලට පේනවා මම කොළ 3ක් පිටු 3ක් ගත්තා. ඒක ක්ලික් කරන්න එතන. ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තමයි එන්නේ. මේ බලන්න ලස්සනට ඩොකියුමන්ට් එක ඔය තියෙන්නේ ලස්සනට මේ ස්කෑන් වෙලා තියෙන. අතරම ස්කෑන් කරා වගේ. ෆොටෝ ඇත්තටම ගත්තේ අපි ස්කෑන් කරා වගේ. ඔයාලට පුළුවන් මෙන්න මේ විදිය වෙනස් කරන්න. ඒ කියන්නේ මෙතන ඔයාලට පේනවනේ ඔයාලට ෆිල්ටර්ස් තියෙනවා. මෙතන ඔයාලට පේනවා මේ ෆිල්ටර්ස්, රිප්ලේස්, ලෙෆ්ට්, ෆිල්ටර්, ක්‍රොප් ඒ වගේ කතාටියක් තියෙනවා. ඔයාලට මේ ෆිල්ටර් ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා මෙතන වෙනස් කරන්න පුළුවන් එක එක මේ විදි. මෙතන බීටා වර්ෂන් එක ගත්තොත් මේ බලන්න ඒක හරි ලස්සනයි. ඒකේ ලස්සනටම ස්කෑන් කරා වගේම තියෙනවා. නැත්නම් ඔරිජිනල් එකට ගියොත් ඔය බලන්න ඒක ටිකක් ඩාර්ක්. හැබැයි මේක ඔයා ලයිට් තියෙන තැනක අඳුරු නැති තැනක ෆොටෝ එක ගත්තොත් අතරම ඊට ලස්සනට තියෙනවා. මේ අඳුරු වෙන්නේ නැහැ. ඒ වුණාට අඳුරු තිබුණත් ප්‍රශ්නයක් නැහැ. බලන්න මේ බීටා වර්ෂන් එක ක්ලික් කරොත් එහෙම ඒකේ ඔයාලට ලස්සනටම ඒ කියන්නේ හරි black and white ෆොටෝ ස්කෑන් එකක් ස්කෑන් කරා වගේම ලස්සන ඩොකියුමන්ට් එකක් තියෙනවා. ඊට පස්සේ මෙතන නැත්නම් තව තියෙනවා පුළුවන් මේ ලයිට් නැත්නම් මැජික් කලර් ඔය එක දේවල් තියෙනවා black and white ඕම වෙනස් කරගන්න පුළුවන්. මම හිතන්නේ මේ බීටා වර්ෂන් එක ඇත්තටම ලස්සනයි. ඒකට අපි ඒක ක්ලික් කරමු. ඕක apply all දෙන්න මෙතන ක්ලික් කරාට පස්සේ apply all ගියාට පස්සේ හැම තියෙන හැම පිටුවටම යනවා. ඕම ඔයාලට එතකොට බලන්න හැම පිටුවක්ම මේ විදිහට මේ වෙලාවට නැත්නම් ස්කෑන් කරා වගේ. දැන් ඔයාලට මෙතන ඔයාලට මෙන්න මේ ටික් මාක් එකක් තියෙනවා. ඒක ක්ලික් කරන්න. එතකොට අපි එතන මේවා කරලා ඉවරයි. ඒ ටික් මාක් එකක් මේ වුණාට පස්සේ ඒක ස්කෑන් වෙලා තියෙනවා. දැන් බලන්න මේ ඔයාගේ ඩොකියුමන්ට් එක ස්කෑන් වුණා. ස්කෑන් වුණාට පස්සේ මෙතන මේ දැන් ඔයාලට මේක ඔයාලට නම වෙනස් කරන්න පුළුවන්. ඕනනම් ෂෙයා කරන්න පුළුවන්. අපි නම වෙනස් කරගමු. මෙතන ඔයාලට උඩ පේනවා ටික් මාක් එකක් තියෙනවා උඩ. නෑ මේ CamScanner කියලා තියෙන මෙතන මේ CamScanner 0.2 දිනේ දාලා තියෙන එතන නම වෙනස් කරන්න පුළුවන්. මෙතන ක්ලික් කරාට පස්සේ ඔයාලට නම වෙනස් කරන්න පුළුවන්. මම ඕක test 1 කියලා දාගන්න. test 1 ඔහොම ඊට පස්සේ done දුන්නාට පස්සේ වාගේ ඒක ෆයිල් එකේ නමත් වෙනස් කරගන්න පුළුවන්. එහෙම වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා තියෙන්නේ පල්ලෙහා පේනවා මෙතන share කියලා තියෙන තැනක්. share කරාට පස්සේ ඔයාලට එතන
ඔයාට ෂෙයා කරන්න පුළුවන්. ඔයාට ෂෙයා කරනකොට මෙතන PDF ෆයිල් එකක් විදිහට ෂෙයා කරන්න පුළුවන්. ඒක තමයි තියෙන විශේෂත්වයම මේකේ. PDF ෆයිල් අපිට ඕනේ PDF ෆයිල් එකක් විදිහට ෂෙයා කරන්න. නැත්නම් ඔයාට කෙලින්ම ඩිරෙක්ට් මේ ෆයිල් එක Messenger හරි WhatsApp හරි ඕන Gmail හරි ඕන විදිහකට ෂෙයා කරන්න පුළුවන්. නැත්නම් මම PDF වලට කන්වර්ට් කරලා ෂෙයා කරන්න. PDF වලට කන්වර්ට් කරාට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේක තමයි PDF version එක. ඊට පස්සේ මෙතන බලන්න ඔයාලට මේ watermark එකක් ඇවිල්ලා තියෙනවා. watermark එක ඔයාලා remove කරන්න ඕන නම් ඔයාලට මේක paid version එක ගන්න ඕනි. ප්‍රශ්නයක් නැහැ. අපිට document එකක් scan කරගන්නයි ඕනි. ඒක නිසා කිසි ප්‍රශ්නයක් නැහැ. මේක normal විදිහට ඔයාලට මේ watermark එක තියෙද්දිම යන්න පුළුවන්. එහෙම ගියාට පස්සේ ඊට පස්සේ මේ share මුඩ තියෙන share button එක click කරන්න. share කියන එක click කරන්න. ඊට පස්සේ ඔයා ඒක direct කරන ඔයාගේ මොකද Gmail එකට හරි Messenger හරි ඔයාට ඕන විදිහකට ෂෙයා කරන්න පුළුවන්. මම මේක ක්ලික් කරන්නේ නැහැ. මේක ක්ලික් කරාට පස්සේ මගේ Gmail එක ඩිරෙක්ට් යනවා. ඒක නිසා මම ක්ලික් කරනවා. ඔයගොල්ලෝ ක්ලික් කරාට පස්සේ ඔයාට පුළුවන් මේක ෂෙයා කරන්න. ඕක තමයි ඇත්තටම මට කියලා දෙන්න ඕන කම තිබුණේ අද. ගොඩක් වැදගත් මේ ඕගොල්ලන්ට මං හිතන්නේ ගොඩක් වැදගත් වේවි මේ දවස්වල මේක ෂෙයා කරන්න ඕන නම් ඩොකියුමන්ට් ස්කෑන් කරලා යවන්න ඕන නම් ෆොටෝ ගහලා යවනකොට එක ෆයිල් එකට එන්නේ නැහැනේ ෆයිල් මේ පිටු ටික ඒක හරි කරදරයි. බලන එක්කෙනාටත් කරදරයි හරි ප්‍රශ්නයක්. ඒක නිසා මේ වගේ ඇප් එකක් පාවිච්චි කරාට පස්සේ ෂෙයා ඒ කියන්නේ ෆයිල් එකේ ඔක්කොම පිටු ටික එක ෆයිල් එකකට ගන්න පුළුවන්. අන්න ඒක තමයි මේකේ තියෙන ලොකුම වැදගත්කම. ඒක නිසා මේ වගේ ඇප් එකක් පාවිච්චි කරන එක ඔයගොල්ලන්ට මම හිතන්නේ ගොඩක් වැදගත් වෙයි ඉගෙන ගන්න එක්කෙනෙකුට. හරි. එහෙනම් මම හිතනවා මේක වැදගත් වුණා කියලා යාළුවෝ අතර ෂෙයා කරන්න මේක ඔයගොල්ලන්ට වැදගත් වුණා වගේම යාළුවන්ටත් වැදගත් වෙන්න පුළුවන්. යාළුවෝ අතර ෂෙයා කරන්න, ඒ වගේම ලයික් කරන්න, subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා ඉල්ලනවා. එහෙනම් තව මේ වගේ එකකින් මේ වගේ අලුත් ඇප් එකක් ඔයගොල්ලන්ට හඳුන්වලා දෙනකම් ඒ වගේම තව අලුත් වීඩියෝස් ඔයගොල්ලන්ට අප්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙනවා. එතකම් මම ගිහින් එන්නම් ඔයගොල්ලන්ට සුබ දවසක්.